ശുഭ ശുഭ ദിവസമൊക്കെ എനിക്കുള്ള പ്രാർത്ഥനാകരണം അന്നത്തെ ദിവസത്തിൽ സന്ദർഭം നമ്മുടെ ശീലമുദിനാട്ടിത്യം അന്നത്തെ ദിവസത്തിൽ വിനോദവാക്യം ശശികലയുമായി വളരെ ആദ്യം ഇന്ത്യയിട്ടാവാം പരിയട്ടം ഹോസ്തുന്ന ഹമാരണപ്പെട്ട ആദരീകരണ വരിസരാണ് സുന്ദര നിവാഹന തരകണത്തിൽ അദ്ദേഹത്തിൽ വിനോദവാഗ്യം കഥാകരണ ഓരത്തക്ക് പിതാഹതാകരണ ഗുഡക് ദേവലർഗണ തമ്മിൽ അദ്ദേഹത്തിൽ തുന്നപ്പിതിന് മേവിട്ട് വളരെ ആലിന്ദേട്ട ആവേ ഇതിന് വരിസരണ ആറാം വേദിയും മതക്കരണമാണ് അദ്ദേഹത്തിൽ പന്തിന സമരണ പിരിസക്കിണ യോഗ്യം അപ്പേ ആദരണീയൻ കീപ്പതിനും അദ്ദേഹത്തിൽ പന്തിന സമരണ ഇതിനും ശീലദിനാമരവിനും പന്തിന് വീഡിയോ സഹ വിശേഷത്ത് പന്തിന് വീഡിയോ രഗ്നത്തനമായി അദ്ദേഹത്തിൽ അപ്പം തന്നെ മേവിട്ട് ആവുക അല്ലെങ്കിൽ ആലിന്ദേട്ട് ഇതിങ്ങനെയും മൂലിക സ്ഥിതിയും മതക്കരണ ഗാമ്യത്തെ വിനത വകയുമാണ് ആളുടെ അദ്ദേഹത്തിൽ അപ്പം തന്നെ അവസ്ഥ തീയനവാ ഇതിങ് അപ്പം വെടിസട്ടഹാനെ ആളുടെ കവിയ ഗീതയാക്കിതിരി പത്കരാണ് ഇത്തേ കവിക്കും ഗീതയ്ക്കും അപ്പം വെടിസട്ടാൻ രസോത്കരവും പുറ ഹോരാ കാലക്ക് വേണ്ട വകയും അപ്പം ഇത്തേക്കത്തേതായിരുന്നു അന്നദ്ദേഹത്തിൽ വിദാസ്താവ് തീയനവാ യോഗ്യം അല്ലെങ്കിൽ മക്കറി അദ്ദേഹത്തി ഒഴിച്ചാൽ അവ ചോദനാവാ തീയനാണ് അപ്പം വെടിസട്ടാണ് സംബന്ധം കൊണ്ട് വെടിസട്ടാണ്ട് അദ്ദേഹത്തിൽ ഇത്തേ സിയാളെ മുറ്റി പത്കരാണ് വെടിസട്ടാണ് വിയൂർത്തു പൗത്തിന ആളുവിനെ ശശികല മതക്കരമു വിനതാകയും അപ്പം ദുർഖത്തിന് മാർഗം മുന്നോദിക്കാം പ്രമത്തെ മതക്കരമു വേദവാഗ്യം അപ്പത്തേക്ക് സജീവ സംബന്ധം ഉള്ള ദുരകത്തിന് മാർഗട്ടിക്ക് ബിന്ദു ഹെത്തതിക്കായി ദിസിയ പണഹായി ഹെട്ടാട്ടായി അസുവട്ട് ഈ വകയമ ബിന്ദു ഹെത്തഹായി ദിസിയ അസുവായി ഹെട്ടാട്ടായി അസുവട്ട് ഈ വകയമ ബിന്ദു ഹെത്തഹായി അണുവട്ടായി ഹത്തലിസട്ടായി ഹത്സിയ ഹെത്തഹത്ത് ഈ വകയമ ബിന്ദു ഹെത്തഹായി തുൻസിയ ഹെട്ടായി ദഹയായി അസുവട്ട് ഈ വകയം പ്രമോദ്യ തിരേ ദിവസം ഓണയാമ ദുരകത്തിന് മാർഗ്യക്കൊസ്തയാണ് അപ്പത്തേക്ക് സജീവ സംബന്ധം പുളുവാ ഓണത്തിങ് ആരാധനാക്കാരണം അപ്പത്തേക്ക് ആദരം സജീവ സംബന്ധം അത് ശശികലായ മതക്കരം ദുർഖത്തിന് മാർഗ്ഗരുടെ അമ്മത്തരം അപ്പേ കാര്യാലയം എനിക്ക് തോന്നിയാൽ ദുർഖത്തിന് മാർഗ്ഗമൊക്കെ വസ്തുത്തോന്ന് അദ്ദേഹത്തിൽ വളരെ അപ്പത്തേക്ക് തീരുന്ന അവസ്ഥ തീയനോ അതെ അപ്പേ വെടിസട്ടഹാന് പിലിബന്ധവ മക്കറി അധാസക്തിയാണ് അഭിപ്രായം വളരെ പുള്ള അപ്പം ചട്ടയെ കമ്മൻറ്റേക്ക് ധാന്യത്തെ അപ്പം തന്നെ അത്തേക്ക് വെടിസട്ടാണ് ആറാം മീനുള്ള മേവനക്ക് അയക്കത്തിലായിന്ന വകയും അവസാനം എനിക്ക് മാധുരനക്ക് തീലായിന്ന വകയും അപ്പേ എഫ് ബി പേച്ചയ്ക്ക് എത്തുക വളരെ പുള്ള അപ്പേ വെടിസട്ടഹാന് ബലാനത്തിൽ ലൈക്ക് ധാനിക്കലത്ത് ആരാധന കരണവാ ഇത്തിങ് ഏതീ ആരാധനാകരണകാമ ശശികല അദ്ദേഹത്തിൽ അപ്രകടനാവ് ഉപ്പന്തിന സമരാണി കൗതിക്കല ഇത്തിങ് അദ്ദേഹത്തിൽ ഉപ്പന്തിന സമരാണി കൗത് ഓണ്ട് സുഖപ്പെത്ത മികത്തുക്കല തീയൻ കൗതിക്കല ബല്ലെൻ്റെ ഏതീര സുധാരാം വേണ്ടി ഹാപ്പി ബർത്ത്ഡേ ഹാപ്പി ബർത്ത്ഡേ ഹാപ്പി ബർത്ത്ഡേ ടു യു
ඇති ඔබේ විදිහට දැක්ක අද දවසේදී උපන්දින සමරන අපේ ආදරණීය සහෝදර සහෝදරියන්ගේම අපේ ආදරණීය සමාජිකයන්ගේ නැද හිතුවතන් කවුද කියලා වගේම ඔවුන්ට සුබපැතුම් එකතු කරලා තියෙන කවුද කියලා. ඉතින් මම හිතන ශශිකලා සූදානමින් ඉන්නවා අද දවසේදී උපන්දින සමරන්නේ කවුද, ඔවුන්ට සුබපැතුම් එකතු කරලා තියෙන ආදරණීයන් කවුද කියලා මතක් කරන්න. ඔබ ප්‍රමද්‍ය අද දවසේ උපන්දින සමරන්නේ කුවෙට් සිටින කොඩිමරල් මහත්මිය අද දින උපන්දිනය සමරනවා. ඉතින් අන්න අපි සියලු මෙතන එතුමියට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම කුවෙට් සිටින WA ඉන්ද්‍රාණි මහත්මියත් ඔන්න අද දින උපන්දිනය සමරනවා. එතුමියටත් සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඩුබායි සිටින සුනිල් දිසානායක මහතා සහ බිරිඳ ඉන්ද්‍රාණි හේමලතා මහත්මිය අද දින විවාහ සංවත්සරයේ සමරන. ඉතින් අපේ කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාත් අපේ නාරිකා ප්‍රධානතුමත් ඔබ යුවලට සුබම සුබ විවාහ සංවත්සරයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම චලනි චතුරිකා මදුවන්ති දියණිය අද දින උපන්දිනය සමරනවා. සුබපතන්නේ අම්මා පත්මිනී මහත්මිය අතුරු පවුලේ සියලුම දෙනා විසින්. ඉතින් ඔන්න ඔබතුමියට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ලෙබනන් සිටින රෝමා ස්ටීවන් මහතාගේ පුතා වන ෂෝන් ස්ටීවන් අද දින උපන්දිනය සමරනවා. ඔන්න ඔබතුමාට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඕමා සිටින අමීරා මහත්මිය අද දින උපන්දිනය සමරනවා. සුබපතන්නේ ඕමා සිටින ඉහෙලි නිරංජනා දීපානි මහත්මිය විසින්. ඔන්න ඔබතුමියට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා අපිත් ප්‍රාර්ථනා කරනවා. පී කේද සිල්ලා මහත්මියගේ පුතාලා වන දර්ශික සහ ධනුෂ්ක අද දින උපන්දිනය සමරනවා. ඔන්න ඒ දෙන්නට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඌව පළාත් ප්‍රධාන නර්තන ගුරු උපදේශිකා වසන්තා රෝහිණී ගුරුතුමිය අද දින උපන්දිනය සමරනවා. සුබපතන්නේ වෙල්ලස TV නලිකාවේ අධිපතිතුමාත් අපේ කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාත් ඔන්න ඔබතුමියටත් සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඉතාලියේ සිටින ජයවර්ධන මහතා අද දින උපන්දිනය සමරනවා. ඔන්න එතුමාටත් සුබම සුබ උපන්දිනයක් වේවා කියලා අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ප්‍රමෝද්‍ය අද දින උපන්දිනය සමරපු සියලුම දෙනාට අපේ නාරිකා ප්‍රධානතුමා ඇතුළු අපේ කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාත් අපේ රටවල සියලුම දෙනාත් සියලුම පැතුම් ඉටුවන නිරෝගිමත් සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම විවාහ සංවත්සරය යෙදී තිබුණේ ආදරණීය යුවලටත් සුබම සුබ විවාහ සංවත්සරයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අන්ති ශශිකලයි මතක් කරපු විදිහට අද දවසේදී උපන්දින සමරන සීලම දෙනාට සුබ සුබ උපන්දිනයක් කියලා වගේම අද දවසේදී විවාහ සංවත්සර යුවලකුත් ඉන්නවා කියලා මතක් කරා. ඉතින් ඔවුන් දෙපළටත් සුබ සුබ විවාහ සංවත්සර දිනයක් ඒවා ඔවුන් සීලම දෙනා කරන කියන හැම වැඩ කටයුත්තම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා තන හදවතින්ම අපි සීල දෙනාම එකතු වෙලා ප්‍රාර්ථනා කරන ගාම ශශිකලා. අද දවසේදී අපේ තවත් ආදරණීය සමාජිකයෙක් උපන්දිනය සමරනවා. ඉතින් එතුමා අපිට අපේ පදනම ආරම්භයේ ඉඳලා මේ දක්වාම අපිත් එක්ක ආදරයෙන් එකතු වෙලා දීර්ඝ ගමනක් ඇවිල්ලා අපිත් එක්ක ඉතාමත් සහයෝගයෙන් ඉතාමත් ආදරණීයව කටයුතු කරන පුද්ගලයෙක්. ඉතින් ඒ කවුද කියලා දැන් සියලු දෙනා මම හිතන්නේ දන්නවා. ඒනට අද දවසේදී උපන්දින සමරන්නේ කවුද කියලා මේ විදිහට බලන්න තමයි සූදානම් වෙන්නේ. අපි එතුමා වෙනුවෙන් ඔන්න විශේෂිත උපන්දින වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඒ විදිහට අපි අද දවසේදී විශේෂිත උපන්දිනයක් රැගෙන ආපු අපේ ආදරණීය සමාජික කවුද කියලා බලන්න තමයි මේ විදිහට සූදානම් වෙන්නේ. ඔන්න ඉතින් අදත් සුන්දර මනුස්සයෙක් ගැන කියන්න යන්නේ ඔහුගේ උපන්දිනය දවසේ. ඉතින් ඒ ආදරණීය චරිතය ගැන කියන්නට ගොඩාක් දේවල් තියෙනවා. ඔහු ජීවත් වෙන්නේ ඉතාලියේ, ආදරණීය යුවලක්. හැබැයි අපි ආදරයට කියන්නේ ජයවර්ධන අයියා කියලා. ඉතාලියේ ඉඳලා ජයවර්ධන අයියා වෙල්ලස TV නාලිකාවත් එක්ක අත්තල් බැඳගෙන අපට ලොකු සහයෝගයක් ලබා දෙන කෙනෙක්. සෑම මාසකම ඔහු මිනිස්සුන්ට කන්න දෙන්න හාල් ටික ලබා දෙනවා. ඒ විතරක් නෙවෙයි, විවිධ පින්කම් රාශියක් කරන්නට ඔහු දායකත්වයක් ලබා දෙන කෙනෙක්. නිවාස ව්‍යාපෘතියට, ඒ වගේම පන්සල් හදන්න, වේර විහාරස්ථාන හදන්න, රන්වැටවල් හදන්න, මේ වගේ විශාල පින්කම් රාශියකට උර දීපු කෙනෙක්. කවදාවත් අමතක කරන්නේ නැහැ තමන්ගේ උපන්දිනය දවසට වෙලස TV කාර්ය මණ්ඩලයටත් ආහාර වේලක් දෙන්න. ඒ විතරක් නෙවෙයි, කාට හරි ආහාර මළු කීපයක් දීලා සතුටු වෙන්න ඔහු කටයුතු කරනවා. සෑම මාසකම සමාජික මුදල අමතක කරන්නේ නැති කෙනෙක්. ඉතින් මේ වගේ චරිත ගැන අපට ගොඩක් දේවල් කියන්න පුළුවන්. වෙලස TV නාලිකාව වෙලස්සේ මනුස්සකම සමාජ සත්කාර පදනමත් එක්ක එකතු වෙලා ජයවර්ධන මහත්මයා වසර 5කට අධික කාලයක් තිස්සේ අපිත් එක්ක රැඳී ඉන්නවා. සෑම මාසකම තමන්ගේ යුතුයකම ඉටු කරන සුන්දරම සුන්දර චරිතයක්. පියලි ආහාර ද්‍රව්‍ය ලබා දීමට
එවගේම කාර්යාලයට එවගේම පෞද්ගලිකවත් වෙල්ලස ටීවී නාලිකාව නගා සිටුවන්නට විවිධ ද්‍රව්‍ය ගැනීමට සහ විවිධ උපකරණ ගැනීමට ඔහුගෙන් ලැබුණේ මහත් දායකත්වයක්. ඉතින් කිසි දවසක අමතක කරන්න බැරි ආදරණීය චරිතයක් ජයවර්ධන මහත්මයා. ඉතින් අද ඔහුගේ උපන්දිනය දවසේ අපට හිතුණා වෙල්ලස ටීවී නාලිකාවත් එක්ක අත්වල් බැඳගෙන මේ යන ගමනේදී ඔහුට සුබ පතන්න. ඉතින් ජයවර්ධන මහත්මයාණෙනි, ඔබ වැනි සුන්දර චරිතයක් මෙලවට බිහි කරපු ඔබේ ආදරණීය අම්මා තාත්තත් මේ වෙලාවේ ඉතාමත් ආදරයෙන් මතක් කරනවා. ඒ වගේම තමයි ඔබේ ආදරණීය බිරිඳ තමන්ගේ ළඟින්ම ඉඳගෙන මේ කරන වැඩවලට දායකත්වය ලබා දෙනවා කියලා අපි දන්නවා. ඒ නිසාමයි ඉතාලියේ ඉන්න අපේ ආදරණීය හිතවතා ජයවර්ධන මහත්මයාණෙනි ඔබට සුබම සුබ නිරෝගිමත් සුන්දර උපන්දිනයක් වේවා කියලා වෙල්ලස ටීවී නාලිකාවත් සියලු රටවිරුණුත් අපි හැමෝම මේ වෙලාවේ සුබ ප්‍රාර්ථනා කරනවා. ඔබට සුබම සුබ උපන්දිනයක් වේවා. ඉතින් අපි විදිහට මතක් කරේ අදවසේදී අපේ ආදරණීය සමාජිකයෙක් වෙන ජයවර්ධන මහතා වන්න ඉතාලියේ ඉඳලා එතුමාගේ උපන්දිනය සමරන තින් ජයවර්ධන මහතා කියන්නේ අපේ තවත් එක් ආදරණීයම සමාජිකයෙක්. වසර ගණනාවක් ඉඳලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න අපේ සෑම ව්‍යාපෘතියකටම දායකත්වය ලබා දෙන අපේ ආදරණීයම සමාජිකයෙක් තමයි ජයවර්ධන මහතා කියන්නේ. ඉතින් ජයවර්ධන මහතා වන්න අදවසේදී උපන්දිනය සමරන එතුමාට සුබසු උපන්දිනයක් වේවා. ඔබතුමා කරන කියන වැඩකටයුතු තම සාරා ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා අපි මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබතුමා මේ කාලයක් අපිත් එක්ක අපේ පදනම ආරම්භයේ ඉඳලා මේ වෙනකන් අපිත් එක්කතු වෙලා හිටියා වගේම ඉදිරියටත් අපිත් එක්ක සහයෝගයෙන් එකතු වෙලා ඉන්න කියලාත් ආදරයෙන් ආරාධනා කරනවා. ඉතින් ජයවර්ධන මහතා අපිත් එක්ක එකතු වෙලා මේ තාක් අපිට උදව් කරපු ව්‍යාපෘති ගණනාව ඒ පුංචි වීඩියෝ එකට අරගෙන ඉන්නත් ඇත්තටම කාල සීමාවක් නැහැ. ඒ තරම් ගණනාවක් ව්‍යාපෘති ගණනාවක් සඳහා එතුමා අපට දායකත්වය ලබා දීලා තියෙනවා. ඉතින් ඔබට උදව් කරලා තියෙනවා. ඉතින් අපි මේ විදිහට අරගෙන ආවින් කිහිපයක් පමණයි. මොකද මේ විනාඩි කිහිපය ඇතුළත එතුමා අපට සිදු කරපු දායකත්වයේ පිළිබඳව අපිට අදහස් දක්වන්න ඇත්තටම වෙලාව මදි. ඒ නිසා තමයි අපි එතුමාගේ සමාජික ෆයිල් එක අදවසේදී අරගෙන ආවේ. එතුමා මේ වෙනකන් අපිට දායකත්වය ලබා දුන්න ව්‍යාපෘති මොනවද කියලා එතුමාගේ උපන්දිනයේ දවසේදී මතක් කරන්න. ඉතින් එතුමා අපිට අපිත් එක්ක එකතු වෙලා දායකත්වය ලබා දුන්න පුණ්‍ය කටයුතු මොනවද කියලා මතක් කරන්න සූදානමින් ඉන්නවා අපි. ඉතින් අදවසේදී උපන්දිනය සමරන ඔන්න ජයවර්ධන මහතාට සුබසු උපන්දිනයක් එන්න කියලා ප්‍රාර්ථනා කරන ගාම මේ තියෙන ජයවර්ධන මහතාගේ සමාජික ෆයිල් එක. ඉතින් සමාජික අංක 232 යටතේ තමයි ජයවර්ධන මහතා ඉතාලියේ ඉඳලා ඔන්න එක සමාජිකගත වෙලා ඉන්නේ. ඉතින් ඒ විදිහට සමාජිකත්වය ලබාගත් දවසේ ඉඳලා මේ වෙනකම් මෙතුමා අපිත් එක්ක දීර්ඝ ගමනක් ඇවිල්ලා අපේ ව්‍යාපෘති ගණනාවක් සඳහා දායකත්වය ලබා දීලා අපිත් එක්ක ඉතාමත් සහයෝගයෙන් කටයුතු කරන ඉතාමත් ආදරණීය චරිතයක් තමයි ජයවර්ධන මහතා. ඉතින් ශශිකලත් මතක් කරමු එතුමා අපිත් එක්ක එකතු වෙලා අපිට දායකත්වය ලබා දුන් ව්‍යාපෘති මොනවද කියලා. ඔ ප්‍රමාද ඉස්සල්ලාම ජයවර්ධන මහතාට සුබම සුපන්දිනක් වේවා කියලා අපේ කාර්යමණ්ඩලය සියලුම දෙනා අපේ නාලික අධිපතිතුමාත් ඔන්න උපන්දින සුපැතුම් එකතු කරනවා. ඉතින් බලමු අපේ ජයවර්ධන මහතා අපිත් එක්ක එකතු වෙලා මොන ව්‍යාප්ති සඳහාද අපිට දායකත්වය ලබා දුන්නේ කියලා. ගෙවතු වගා සඳහා ඔන්න දායකත්වය ලබා දීලා තියෙනවා එතුමා. ඒ වගේම පාසල් උපකරණ සඳහා දායකත්වය ලබා දීලා තියෙනවා. ඒ වගේම ප්‍රමෝද්‍යා හැම මාසෙකම සහල් සංචිතය වෙනුවෙන් එතුමා අපිට ඔන්න විශාල දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම සමාජික මුදල් සඳහාද කාර්යාලයටත් ඔන්න දායකත්වය ලබා දීලා තියෙනවා. ඒ වගේම ප්‍රමෝද්‍යා හැම මාසෙකම අමතක නොකරම වැඩිහිටි දීමනාව සඳහාත් එතුමා විශාල දායකත්වයක් අපිට ලබා දෙනවා. ඒ වගේම ඔබ්බේගොඩ රන්වැට සඳහා එතුමා දායකත්වය ලබා දීලා තියෙනවා. පොහොය දින වේලේ ආහාර සඳහා එතුමා දායකත්වය ලබා දීලා තියෙනවා. ඒ වගේම නුගයයි දහම් පාසලටත් එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම පිළියන්දර ළමයටත් දායකත්වයක් ලබා දීලා තියෙනවා. නිලංකා ගුණරත්න මහත්මියටත් ඔන්න දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම කරඳුගල්ල පත්තිනි දේවාලයටද කොහෙද ඔන්න දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම කාවින්ද්‍යාස කවිෂාගේ ඒ ගෙදරටත් දායකත්වය ලබා දීලා තියෙනවා. ඒ වගේම අවුරුදු ඇඳුම් වලටත් එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා.
ඒ වගේම වියලි ආහාර සඳහා ඔන්න තවත් දායකත්වයක් ලබා දීලා තියෙනවා. කොට වෙහෙරගල අටපිරිකර සඳහාත් එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම කාර්යාලය සමාජිකයන්ටත් ඔන්න එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. නිලන්තිරි විදුලිය ලබා දී ගැනීමටත් එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම ටිකට් විකුණන ආච්චිටත් දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම කණේරු ගෙදරටත් ඔන්න දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඊළඟට සෙත් සෙවන සංගීතයටත් එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. හඳ පහනාගල කාවිද්‍යා ගෙදරටත් එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. පැල්ලත්ත මල්කාන්තීටත් ඔන්න දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම රදලියත්ත ගෙදරටත් එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම මහපාරේ ඉන්න පියාටත් එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම සපත්තිල්ලපු ළමයටත් ඔන්න එතුමා දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම හම්බේ ගම්මුව ගෙදරටත් දායකත්වයක් ලබා දීලා තියෙනවා. පිරුවාණ පොත් වහන්සේ සඳහාත් දායකත්වයක් ලබා දීලා තියෙනවා. අනුරාධපුරයේ ගෑන ළමයටත් දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම ප්‍රමෝද්‍යා සෝමනත් සියටත් දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම කැහැලිය සදේවටත් ඔන්න දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඉතින් ප්‍රමෝද්‍යා ව්‍යාපෘති ගොඩාක් ගණනාවකට එතුමා දායකත්වය ලබා දීලා තියෙනවා. ඉන් කිහිපයක් තමයි ඉතින් අපේ කාල වේලාවත් එක්ක අපි මතක් කරේ. ඉතින් මේ දායකත්වය ලබා දුන්න එතුමාට බොහොම ස්තුතියි, බොහොම පිං කියන ගමම්ම මේ වගේ තවත් දායකත්වය ලබා දෙන්න අපිට ශක්තිය ධෛර්ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ශශිකලාය මතක් කරේ ඒ විදිහට ජයවර්ධන මහතා පිට එක්ක එකතු වෙලා දායකත්වය ලබා දුන්නු ව්‍යාපෘති ගණනාවකින්ම කිහිපයක් පමණයි. ඉතින් කාල වේලාවත් එක්ක සියලුම ව්‍යාපෘති ගණනාව ඒ කියන්නේ සියල්ලක්ම මතක් කරන්න අපිට කාල වේලාවක් නැහැ. මතක් කරනවා නම් සුන්දර නිවහනේ පවතින මේ හෝරාවක කාලයක් මැදි එතුමා අපිට දායකත්වය ලබා දුන්නු ව්‍යාපෘති මතක් කරන්න. ඉතින් ජයවර්ධන මහතා කියන්නේ ඇත්තටම ඉතාමත් සුන්දර ශෛලී චරිතයක්, ඒ වගේම ආදරණීය චරිතයක්. ජයවර්ධන මහතාවන් අද දවසේදී උපන් දිනයේ සමරන එතුමාට සුභ සුභ උපන් දිනයක් වේවා. එතුමා ඇතුළු පවුලේ සියලුම දෙනාට සුභ සුභ අනාගතයක් වේවා. ඒ වගේම එතුමා සිදු කරන්නා වූ ඉදිරි කටයුතු සියල්ලක්ම සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා තන නාලිකා ප්‍රධානිතුමන් ඇතුළු අපේ කාර්ය මණ්ඩලයේම නැවතවතාවක් ඔබතුමාට හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ විදිහට ජයවර්ධන මහතා අද දවසේදී උපන් දිනයේ සමරනකොට එතුමා අපේ කාර්යාලයට එන ආචිලා සියලා වෙනුමුත් උපන් දිනයේ වෙනුවෙන් වියලි ආහාර ලබා දීම සඳහා වගේම නොයෙකුත් පරිත්‍යාගයන් ලබා දීම සඳහා අමතක කළේ නැහැ ශශිකලා. ඉතින් මේ විදිහට අද දවසේදී උපන් දින සමරන ජයවර්ධන මහතා විසින් අපේ කාර්යාලයට අපු ආච්චි අම්මලා සියලා කිහිප දෙනෙකු වෙනුවෙන් වියලි ආහාර ලබා දෙන්න කියලා අපිට කිව්වා. ඉතින් අපි මේ විදිහට බලන්න සූදානම් වන්නේ ජයවර්ධන මහතාගේ ඒ මූල්‍යමය පරිත්‍යාගය යටතේ අපි දායකත්වය ලබා දුන්නු ඒ විදිහට වියලි ආහාර ලබා දුන්නු ආච්චිලා සියලා කවුද කියලා. ඔන්න ඉතින් අද දවසේ උපන්දිනය සමරනවා. ඒ තමයි ජයවර්ධන මහත්මයා. ඉතින් ජයවර්ධන මහත්මයා උපන්දින දවසේ මේ දවස් ටිකේම අපි ආහාර මල්ලු ගොඩක් දුන්නා. ඉතින් අද දවසේ තම කෙනෙක් දරු පෙටි එකෙක් ආවා. ඉතින් ජයවර්ධන මහත්මයා ඉතාලියේ ඉඳලා උපන්දිනය සමරන නිසා ලංකාවේ ඉඳලා ඔහුට අපි සුබ ප්‍රාර්ථනා කරනවා. සුබම සුබ නිරෝගිමත් උපන්දිනයක් වේවා, නිරෝගී සුවය ලැබේවා, දීර්ඝාස ලැබේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරලා අනුන්ගේ කුසගින්න නිවන්න මාස් පතා ලබා දෙන ආධාරයෙන් ඔබට යහපත් ජීවිතයක් ගත කරන්නට ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවත් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔන්න අද දවසේ අපි මේ අම්මත් අපේ කාර්යාලයට ආවා. හැබැයි ආවේ නිවසක් ඉල්ලන්නේ, නිවසක් හදාගන්න බැරුව නිවසක් ඉල්ලන්නේ. ඉතින් නිවසක් ලොකු අතවුලක් ඉන්නේ. නමුත් අද දවසේ අපි කුසගින්න නිවන් කටයුතු කරන්නේ ජයවර්ධන මහත්මයාගේ ප්‍රතිබල දායකත්වයෙන්. නිරෝගී සුව ලැබෙන සුබම සුබ උපන් දිනයක් යන අපි කනහාලටයක් ඇටයක් ගහන්නේ ඒ මහත්මයාට ගොඩාක් තියෙන තීර්ථස් ලැබෙනවා. දවසේදී අපේ කාර්යාලයට ආපු තවත් අම්ම කෙනෙක්ගෙන් ජයවර්ධන මහතාගේ දායකත්වයටදී අපි වියලි ආහාර ලබා දුන්න අවස්ථාවක්. ඉතින් මේ අම්ම වෙනුවෙන් අපිට වියලි ආහාර ලබා දෙන්න කියලා කතා කළේ ජයවර්ධන මහතා අද දවසේදී උපන් දිනයේ සමරන
එතුමාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් එතුමාගේ අනාගත කටයුතු සියල්ලක්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි ජයවර්ධන මහතා මේ විදිහට අපේ කාර්යාලයට ආපු මේ අම්මා වෙනුවෙන් වගේම තවත් අම්මලාගේ ඉපදෙනක වෙනුවෙන් වේලිය ආහාර ලබා දෙන්න කියලා කිව්වේ. ඉතින් ඒ විදිහට වේලිය ආහාර ලබා දුන්න වීඩියෝ ඉදිරි වීඩියෝ අපි ඉදිරියේදී රැගෙන යන බලාපොරොත්තු වෙනවා. අද දවසේ තුලදී රැගෙන යන බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ විදිහට අපි ඔයාලට රැගෙන ආවේ තවත් එක් අම්මා කෙනෙක් වෙනුවෙන් වේලිය ආහාර ලබා දුන්න අවස්ථාවක්. ඉතින් මේ විදිහට මේ අම්මා වෙනුවෙන් වේලිය ආහාර ලබා දුන්න ජයවර්ධන මහතාට බොහොම ස්තුතියි, බොහොම පිං කියලා ආදරෙන් මතක් කරන. ඒ වගේම අද දවසේ උපන්දින සමරන ඔබතුමාට සුබ උපන්දිනයක් වේවා. ඔබතුමා කරන කෙනේ වැඩකට තම සලපකාරීම සාර්ථක වේවා කියලාත් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔබ ප්‍රමුණ ජයවර්ධන මහතාට ඔන්න අපි ආයමත් සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලුම සතුන් හිටවන නිරෝගිමත් සුබම සුබ ඔන්න දීර්ඝායුෂ ලැබිලා සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් එතුමා දායකත්ව ලබා දුන්න වේලියා පරිත්‍යාගය තමයි අපි ඒ දැක්කේ. ඉතින් ප්‍රමෝදයා දැන් ඔන්න උපන්දින සුබපතම ගොඩක් බැලුවා, වේලියාහාර පරිත්‍යාගයමුත් බැලුවා. ඉතින් අපි වැඩසටහනේ පළමු විරාමයට ගිහින් ඇවිල්ලා ඉතුරු වීඩියෝ මොනවද කියලා බලමු. ඉතා ආකර්ශනීය ව්‍යාපාරික ඉඩම් කීපයක් බිබිල නගර මැදින් සින්නක්‍රෝප්පු ජලය විදුලිය සහිතව ව්‍යාපාරික ඔබ සඳහාම විකිණීමට දැන් සූදානම්. අදම කතා කරන්න 0777573861. අභිමානයයි මනුස්සකම් දෝත දරන්නේ ජාතිය කුල මල බේද නොතකන එල්ලස්සේ හඳ ලොවක් සනසනා මිනිසා නොබයිවෙල්ලස්සේ මිනිසා නොබයිවෙල්ලස්සේ මනුදම් පුරනා පන්සිල් රකිනා සමාජයක් පිහි කරනා මිනිසා නොබයිවෙල්ලස්සේ මිනිසා නොබයිවෙල්ලස්සේ වෙල්ලස්සේ වීරවිකුම් හෙළරජ දරුවන් ගොඩනැගුවේ ඒශයේ අභිමානයයි මනුස්සකම් දෝත දරන්නේ රටට දැයට හිතකාමී දෙනාට හදලන්වී බාධක හැම යැයි වියකි මිහිකත සනසන දෙවියන් නුබ සුරකි මිනිසා නොබයිවෙල්ලස්සේ මිනිසා නොබයිවෙල්ලස්සේ වෙල්ලස්සේ වීරවිකුම් හෙළරජ දරුවන්. අපි විරාමයෙන් අනතුරුව ඔබ නැවතත් එකතු වන්නේ ඔන්න සොඳුරු නිවහන වැඩසටහනත් එක්ක. වැඩසටහන ආරම්භයේ වීම අපි දෙන්නා කිව්වත් දවසේදී අපේ ආදරණීය සමාජික සමාජිකාවන් කිහිප දෙනෙක් උපන්දින සමරනවා. ඉතින් ඕන් සියලු දෙනා වෙනුවෙන් අපි උපන්දින වීඩියෝ රැගෙන ආවා කියලා. ඉතින් අපි මේ විදිහට දැන් බලන්න සූදානම් වන්නේ අපේ තවත් ආදරණීය සමාජිකාවක් අද දවසේදී උපන්දිනය සමරනවා. ඉතින් ඇයි කවුද? කවුද මේ විදිහට උපන්දිනය සමරන්නේ කියලා තමයි බලලෙන්න සූදානම් වෙන්නේ. ඔන්න තවත් එක්කෙනෙක්ගේ උපන්දිනයක් කියන්න යන්නේ. ඒ වෙන කවුරුත් නෙවෙයි, කුවේට් රටේ සේවය කරන බී කොඩිමලර් මහත්මිය. විශේෂයෙන්ම ඇය විශාල දායකත්වයක් දීපු කෙනෙක්.
කොටහෙරගල විහාරස්ථානයේට එවගේම රන්කන් වහන්සේලා පූජා කිරීම වැඩිහිටි දීමනාව එවගේම නිවාස ව්‍යාපෘතියට වියලි ආහාර මල් ලබා දීමට පන්සල් සෑදීමට ගවයන් බේරා ගැනීමට ඒ ඇතුළු විශාල දායකත්වයක් දීපු ආදරණීය චරිතයක්. කොඩිබලන් මහත්මිය කුවේට රටේ සේවය කරන ගමන් වෙලස ටීවී නායිකාවත් එක්ක අත්වල් බැඳගෙන සුන්දර ගමනක් යනවා. ඇය අද උපන්දිනය සමරනවා. ඇයට බුදුන්ගේ සරණින් දිව්‍යන්ගේ පීඨෙන් 33 කෝටියක් දිව්‍යන්ගේ ආරක්ෂාව ලැබිලා සියලු ලෙඩ දුක් කරදර බාධක දුරු වෙලා සුන්දර උපන්දිනයක් ගත කරන්නට ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවා කියලා වෙලස ටීවී නාලිකාවත් වෙලස්ස මනුස්සකම සමාසත්කාර පදනමේ සියලුම සමාජික සමාජිකාවනුත් රට විරුණුත් සුබ ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ විදිහට දැක්ක අපේ තවත් ආදරණීය සමාජිකාවක් වෙන බික් කොඩි මලර් මහත්මිය. ඉතින් එතුමිය අද දවසේදී වන්න කුවේට් රටේ ඉඳලා උපන්දිනය සමරනවා. ඉතින් කොඩි මලර් මහත්මිය කියන්නේත් අපේ තවත් එක් ආදරණීය සමාජිකාවක්. වසර ගණනාවක් ඉඳලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ දක්වාම අපිත් එක්ක එකතු වෙලා ඉන්න අපේ ආදරණීය සමාජිකාවක්. ඉතින් ඔන්න එතුමියත් අද දවසේදී උපන්දිනය සමරනවා. ඉතින් මේ වෙනකොට කුවේට් රටේ ඉන්න බි කොඩි මලර් මහත්මියගේ සමාජික අංකය තමයි 580. ඉතින් සමාජික අංක 580 යටතේදී අපිත් එක්ක එකතු වෙලා දීර්ඝ කාලයක් තිස්සේ, ඒ කියන්නේ වැඩසටහන අපේ පදනම ආරම්භයේ ඉඳලා මේ දක්වාම අපිත් එක්ක එකතු වෙලා අපිත් එක්ක ආදරයෙන් කටයුතු කරන කොඩිමලන් මහත්මිය අද දවසේදී උපන්දිනය සමරනවා. ඉතින් එතුමියගේ උපන්දිනයේ දවසේදී අපි මේ විදිහට මතක් කරන්න සූදානමින් ආවා. එතුමිය අපිත් එක්ක එකතු වෙලා අපිට දායකත්වය ලබා දුන්නෝ ව්‍යාපෘති මොනවද කියලා. ඉතින් ශශිකලා මතක් කරමු, කොඩිමලන් මහත්මිය අපිත් එක්ක එකතු වෙලා අපිට දායකත්වය ලබා දුන්නේ මොනවද කියලා. ඔබමද ඉස්සල්ලාම බී කොඩිමල මහත්මියට සුබම සුපන්දිනක් වේවා කියලා අපේ කාර්යමණ්ඩලයේ සියලුම දෙනාත් අපේ නාලිකා ප්‍රධානතුමාත් අපේ රටවල සියලුම දෙනාත් ඔන්න ප්‍රාර්ථනා කරනවා. අපි බලමු එතුමි අපිට දායකත්ව ලබා දෙන ව්‍යාපෘති මොනවාද කියලා. කොටවෙහෙරගල පරිපාලන සඳහා එතුමි අපිට දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම එතුමි අමතක කළා නෑ රන්වැටකටත් දායකත්වය ලබා දෙන්න. ඒ වගේම වැඩිහිටි දීමනා වලටත් ඔන්න දායකත්වය ලබා දීලා තියෙනවා. ඒ වගේම සමාජික මුදල් සඳහාත් එතුමි දායකත්වය ලබා දීලා තියෙනවා. ඒ වගේම හරක් බලන ගෙදරකටත් එතුමිය දායකත්වය ලබා දීලා තියෙනවා. ඒ වගේම ගඩොල් කපන ගෙදරටත් එතුමිය ඔන්න දායකත්වයක් ලබා දීලා තියෙනවා. අම්පාර නිවසටත් දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම එතුමිය මතක් කළා නෑ වේලි ආහාර සඳහාත් ඔන්න දායකත්වය ලබා දෙන්නේ. ඉතින් ඔන්න එතුමිය දායකත්වය ලබා දුන්න සියලුම ව්‍යාප්ති සඳහා ඇත්තටම එතුමියට බොහොම ස්තුතියි. ඒ වගේම ගොඩක් පින් මේ වගේ දායකත්වය ලබා දෙන ශක්තිය ධෛර්ය ලැබේවා කියලා තවත් ඔන්න එතුමියට ප්‍රාර්ථනා කරනවා. ශශිකලා ඉදිරි මතක් කරේ කොඩි මලර් මහත්මිය අපිත් එක්ක එකතු වෙලා අපිට දායකත්වය ලබා දුන ව්‍යාපෘති මොනවද කියලා. ඉතින් එතුමියට මේ දායකත්වය ලබා දුන් සියලුම ව්‍යාපෘති වෙනුවෙන් බොහොම ස්තුති, බොහොම පිං කියලා ආදරෙන් මතක් කරන. ඒ වගේම අපිත් එක්ක වසර ගණනාවක් ඉඳලා එකතු වෙලා හිටියා වගේම ඉදිරියටත් අපිත් එක්ක ආදරෙන් එකතු වෙලා ඉන්න කියලාත් ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් අද දවසේදී උපන්දිනය සමරන මේ කොඩි මලර් මහත්මියට සුබ උපන්දිනයක් වේවා. ඔබතුමිය කරන කෙනෙක් වැඩි කටයුත්තම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලත් නාලිකා ප්‍රධානිතුමන් ඇතුළු අපේ කාර්ය මණ්ඩලයෙන් සුභපැතුම් එකතු කරනවා. ඔව් ප්‍රමෝදය. ඒ වගේම ඔන්න අපි ඔයාලා සඳහා රසවින්දනය ලබා දෙන්න අදත් ඔන්න ලස්සනම ලස්සන සින්දුවක් අරන් ගවලා තියෙනවා. අපි ඒ සින්දුව බලලා ඊළඟ කතා කරමු. Baby.
තිරදාමැ වූතිනා සඳදී පොහේරියාදු මුදුලගින් මුන්නු කාලේ සුන්දරයි ජීවිතේ තිරදාමැ වූතිනා ඔන්න වෙනද වගේ මද්දාසෙදිත් අපි දෙනවලත් එක බෙදාදා ගන්න ලස්සන සුන්දර ගීතයක් අරගෙන ආවා. ඉතින් මේ ගීතෙන් අනතුරුව නැවතත් අපි මේ විදිහට බලන්න සූදානම් වන්නේ අද්දාසෙදි වුණ අපේ තවත් ආදරණීය සමාජිකාවක් උපන්දිනය සමරනවා. ඉතින් මේ විදිහට උපන්දිනය සමරන අපේ ආදරණීය සමාජිකාව කවුද කියලා බලලා ඇවිල්ලාම එතුමී පිළිබඳ විස්තර අපි කතා කරමු. ඔන්න ඉතින් තවත් සුන්දර චරිතයක් ගැන කියන්න යන්නේ වෙන කවුරුත් නෙවෙයි, කුවේට් රටේ සේවය කරන W.A. ඉන්ද්‍රාණි මහත්මිය ගැන. ඇය වෙල්ලස TV නලිකාවත් එක්ක අතල් බැඳගෙන ලොකු ගමනක් යන කෙනෙක්. සෑම මාසකම ඇය උදව් කරනවා. වියලි ආහාර මල්ලු ලබා දීමට, මාසික වැඩිහිටි දීමනාවට, ඒ වගේම රෝගීන් පුද්ගලයන් සඳහාද ඖෂධ ලබා දීමට පවා ඇය දායකත්වයක් දෙන කෙනෙක්. කඳුන් වහන්සේලා වෙනුවෙන් දායකත්වයක් ලබා දීමද, බෝධින් වහන්සේ වටා රන්මට පූජා කිරීමද, ඒ වගේම විහෙර විහාරස්ථාන සෑදීමද, ඒ වගේම නිවාස ව්‍යාපෘතියට මේ වගේ විශාල දායකත්වයක් දෙන ආදරණීය චරිතයක් තමයි W.A. ඉන්ද්‍රාණි මහත්මිය කියන්නේ. ඉතින් කුවේට් රටේ ඉඳලා මේ වගේ උදව් කරන ආදරණීය චරිතයක් ගේ උපන්දිනය අදට යෙදී තිබෙනවා. උපන්දිනයේ දවසේ මෙලස TV නාලිකාවත් අපේ සියලු රටවිරු සමාජික සමාජිකවනුත් ඇයට නිදුක් නිරෝගී භාවය ලැබෙන සුන්දර උපන්දිනයක් වේවා කියලා අපි සුබ ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔබ විදිහට දැක්ක අද්දාසෙදී උපන්දිනය සමරන අපේ තවත් ආදරණීය සමාජිකාවක් වන කුවේට් රටේ ඉන්න W.A. ඉන්ද්‍රාණි මහත්මිය විසින් අපිට දායකත්වය ලබා දුන ව්‍යාපෘති මොනවද කියලා වගේ මෙතුමීට උපන්දින සූපයතම එකතු කළපු ආකාරය තමයි ඒ විදිහට ඔයාලා දැක්කේ. ඉතින් ඇත්තරම W.A. ඉන්ද්‍රාණි මහත්මිය කියන්නේ අපේ තවත් එක් ආදරණීය සමාජිකාවක්. අපේ පදනම සමාජ සත්කාරක පදනම ආරම්භය, ඒ කියන්නේ ආරම්භයේ ඉඳලා අවසර ගණනාවක් තිස්සේ ඔන්න
එකම විදිහට මේ දක්වාම අපිත් එකතු වෙලා අපේ අසරණ මිනිස්සුන්ට උදව් කරන්න අපිට දායකත්වය ලබා දෙන අපේ ආදරණීය සමාජිකාවක් තමයි WA ඉන්ද්‍රාණි මහත්මිය කියන්නේ. ඉතින් මාකරේ අසරණ පුද්ගලයෙක්ගේ වීඩියෝ එකක් දැකපු ගමන් අපිත් එක කතා කරලා මම දායකත්වය ලබා දෙන්න කැමතියි කියලා අපිට කතා කරලා කියනවා. ඉතින් සමාජික අංක 196 යටතේ තමයි ඔන ඉන්ද්‍රාණි මහත්මිය අපිත් එකතු වෙලා ඉන්නේ. කුවේට් රටේ ඉඳලා ඉතින් සමාජික අංක 196 යටතේ අපිත් එකතු වෙලා ඉන්න ඉන්ද්‍රාණි මහත්මිය අපිට වැඩසටහන ආරම්භයේ ඉඳලා අපේ සමාජ සත්කාරක පදනමේ ආරම්භයේ ඉඳලා වසර ගණනාවක් තිස්සේ මේ දක්වාම අපිට උදව් කරපු ව්‍යාපෘති මොනවද කියලා මතක් කරන ශශිකලා සූදානමින් ඉන්නවා. ඉතින් ශශිකලාට මතක් කරමු. ඔරමදන් ඉස්සල්ලාම එතුමියටත් සුබ සුබ උපන්දිනක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි බලමු එතුමිය අපිට දායකත්වය ලබා දෙන්නේ කුමන ව්‍යාපෘති සඳහාද කියලා. ඉස්සල්ලාම එතුමිය දායකත්වය ලබා දෙලා තියෙනවා වේලි ආහාර සඳහා, ඒ වගේම පොල්පැල සඳහාත් එතුමිය දායකත්වයක් ලබා දෙලා තියෙනවා. ඒ වගේම කිංගිණි විහාරයේ සිමෙන්ති සඳහාත් ඔන්න එතුමිය දායකත්වය ලබා දෙලා තියෙනවා. පේරකැටිය රන්කණු සඳහාත් එතුමිය දායකත්වය ලබා දෙලා තියෙනවා. ඒ වගේම සමාජික මුදල් සඳහාත් එතුමිය දායකත්වය ලබා දෙලා තියෙනවා. 95 ආච්චි සඳහාත් ඔන්න දායකත්වයක් ලබා දෙලා තියෙනවා. ඒ වගේම පොහෝ දෙන පිරිත් පින්කමටත් එතුමිය ඔන්න විශාල දායකත්වයක් ලබා දෙලා තියෙනවා. ඒ වගේම ඔන්න හැම මාසකදීම වැඩිහිටි දීමනාව සඳහා එතුමිය දායකත්වය ලබා දෙලා තියෙනවා අපිත් එක්කතු වෙලා. ඒ වගේම කන්නාඩි සියයටත් එතුමිය ඔන්න දායකත්වයක් ලබා දෙලා තියෙනවා. ඒ වගේම කරුණ වන්දනාවටත් එතුමිය දායකත්වයක් ලබා දෙලා තියෙනවා. අනුලමිස්ගේ එහෙලියටත් ඔන්න දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම එතුමිය උපන්දින වලටත් ඔන්න වියලි ආහාර සඳහා දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේ විශාල ව්‍යාපෘති සඳහා එතුමිය දායකත්වයක් ලබා දීලා තියෙනවා. ඉතින් එතුමියට නිදුක් නිරෝගී සුභ උපන්දිනක් වේවා කියලා ඔන්න අයමත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම බොහොම ස්තුතියි අපිත් එක්කතු වෙලා මේ වගේ ව්‍යාපෘති සඳහා දායකත්වය ලබා දෙනවට. අද ශශිකලා විදිහට මතක් කරේ WA ඉන්ද්‍රාණි මහත්මිය කුවේට් වල ඉඳලා අපිත් එක්කතු වෙලා අපේ දායකත්වය ලබා දෙන ව්‍යාපෘති ගණනාවෙන් කිහිපයක් පමණයි. ඉතින් WA ඉන්ද්‍රාණි මහත්මිය අපිත් එක්ක වැඩ මම හිතන්නේ 2021 වර්ෂයේ ඉඳලා මේ දක්වාම එකතු වෙලා ඉන්න. ඉතින් වසර 5කට අධික කාලයක් වුණ අපිත් එක්ක ආදරයෙන් එකතු වෙලා ඉන්න ආදරණීය සමාජිකාවක් තමයි WA ඉන්ද්‍රාණි මහත්මිය කියලා කියන්නේ. ඉතින් අද දවසේදී උපන් දිනයේ සමරන ඉන්ද්‍රාණි මහත්මියට සුභ උපන් දිනයක් වේවා. ඔබතුමිය කරන කෙන වැඩකටත්තම සර ප්‍රකාරයම සාර්ථක වේවා කියලා තන නාලිකා ප්‍රධානිතුමාණන් තුළ අපේ කාර්ය මණ්ඩලයම හදවතින්ම සූපැතුම් එකතු කරනවා. ඉතින් ඒ විදිහට උපන් දිනය සමරපු ඉන්ද්‍රාණි මහත්මිය අද දවසේදී එතුමියගේ උපන් දිනය වෙනුවෙන් අසරණ අම්ම කෙනෙක් වෙනුවෙන් වියලි ආහාර පරිත්‍යාගයක් අම්මලා කිහිප දෙනෙක් වෙනුවෙන් වියලි ආහාර පරිත්‍යාගයන් ලබා දීම සඳහා අමතක කළේ නැහැ. ඉතින් අපි මේ විදිහට බලන සූදානම් වෙන්නේ ඉන්ද්‍රාණි මහත්මිය විසින් දායකත්වය ලබා දීපු අම්මලා වෙනුවෙන් ලබා දුන්න වියලි ආහාර මොනවද, කොහොමද ඔනවගේ ආශිර්වාදයක් මතද මේ විදිහට දායකත්වය ලබා දුන්නේ කියලා තමයි බලන සූදානම් වෙන්නේ. දවසේ තවත් පින්කමක් කරනවා. ඒ තමයි මේ ආච්චි අම්මට ආහාර මල්ලා ලබා දෙනවා. අද දින උපන් දිනයේ සමරන WA ඉන්ද්‍රාණි මහත්මිය විසින් එතුමියට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් සහ අගෝස්තු මාස 22 උපන් දිනයේ සමරන පුතුට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් වේලි ආහාර මල්ලා ලබා දෙන්න කියලා ගුවා. ඔන්න ඉතින් අද උපන් දිනයේ සමරන එතුමියට දුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරලා ඕන්න දුන්නා. නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරලා වෙල්ලස TV එන්න අපි අපේ අයට උදව් කරමු.
ඉතින් ඔබ විදිහට දැක්කේ අද දවසේදී උපන්දිනය සමරන W ඉන්ද්‍රාණි මහත්මිය විසින් දායකත්වය ලබා දුන්නෝ ආච්චිම කෙනෙක් වෙනුවෙන් ලබා දුන්නු වියලි ආහාර පරිත්‍යාගයක්. ඉතින් මේ සඳහා එතුමිය දායකත්වය ලබා දීලා තියෙන්නේ. අද දවසේදී උපන්දිනය සමරන එතුමියට නිදුක් නිරෝගී අනාගතයකට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් වගේම සුපන්දිනයකට ආශිර්වාද ප්‍රාර්ථනා කරලා ඒ වගේම එතුමියගේ මවට පින් ප්‍රාර්ථනා කරමින් සහ එතුමියගේ පුතා අගෝස්තු 22 වෙනිදා දින උපන්දිනය සැමරීම නිමිත්තෙන් පුතාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි ඉන්ද්‍රාණි මහත්මිය විසින් මේ විදිහට මේ ආච්චිම වෙනුවෙන් වියලි ආහාර ලබා දීම සඳහා අපට දායකත්වය ලබා දුන්නේ. ඉතින් අද දවසේදී උපන්දිනය සමරන එතුමියට සුබසු උපන්දිනයක් වේවා. ඔබතුමිය කරන කෙනෙක් වැඩ කටයුත්තම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔන්න අගෝස්තු මාසයේ 22 දිනට ඒ දින එතුමියගේ පුතාගේ උපන්දිනයටත් සුබසු උපන්දිනයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ඔහුගේ අනාගත කටයුතුත් සියල්ලක්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම එතුමිය තවත් ආශිර්වාදයක් ප්‍රාර්ථනා කරනවා. වගේම පින් ප්‍රාර්ථනා කරන එතුමිගේ මවට මේ විල ආහාර මල්ල ප්‍රත්‍යාග කිරීම නිසා පින් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න එතුමිගේ මවටත් මේ කරපු පුණ්‍ය කටයුතු වලින් පින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් හොඳ තැනක ඉපදෙන්න ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා පින් ප්‍රාර්ථනා කරනවා උතුමිගේ මවටත්. ඉතින් මේ විදිහට ඉන්ද්‍රාණි මහත්මියගේ දායකත්වය යටතේ තමයි මේ ආච්චිම වෙනින් අපිට වියලි ආහාර ලබා දීම සඳහා දවසේදී හැකියාව ලැබුණේ. ඉතින් මේ විදිහට ඒ ආච්චිම වෙනින් වියලි ආහාර ලබා දීම සඳහා අපට මූලිමේ දායකත්වය ලබා දුන්න ඉන්ද්‍රාණි මහත්මිය කුවේට රටේ ඉඳලා ඉතින් ඔබතුමියට බොහොම ස්තුතියි, බොහොම පිං කියලා ආදරෙන් මතක් කරනවා. ඒ වගේම සුමුසු උපන්දිනයක් වේවා ඔබතුමිය කරන කෙනෙක් වැඩකට තම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා, නිරෝගී දිවියකටත් ආශිර්වාද ලැබේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ප්‍රමෝද්‍යා කියෝගේ එතුමියගේ සිතේ තියෙන සියලුම පැතුම් ඉටු වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ප්‍රමෝද්‍යා දැන් ගොඩක් අපි වීඩියෝස් බැලුවා. ඉතින් අපි වැඩසටහනේ දෙවෙනි විරාමයට ගිහින් ඇවිල්ලා අනිත් වීඩියෝස් ටික බලමු. දේශයේ අභිමානයයි මනුස්සකම් දෝත දරන්නේ. ජාතිය කුල මල බේද නොතකන එල්ලස්සේ හඳ ලොවක් සනසනා. මිනිසා නොබයිද ලස්සේ, මිනිසා නොබයිද ලස්සේ. මනුදම් පුරනා පන්සිල් රකිනා සමාජයක් පිහි කරනා. මිනිසා නොබයිද ලස්සේ, මිනිසා නොබයිද ලස්සේ. වෙල්ලස්සේ වීරවිකුම් හෙළ රජ දරුවන් ගොඩනැගුවේ. දේශයේ අභිමානයයි මනුස්සකම් දෝත දරන්නේ. හිතකාමී හැම දෙනාට හදලංවී බාධක හැම යයි වියකි. මිහිකත සනසන දෙවියන් නුබ සුරකි. මිනිසා නොබයිද ලස්සේ, මිනිසා නොබයිද ලස්සේ. වෙල්ලස්සේ වීරවිකුම් හෙළ රජ දරුවන් ගොඩනැගුවේ. දේශයේ අභිමානයයි මනුස්සකම් දෝත දරන්නේ. ජාතිය කුල මල බේද නොතකන එල්ලස්සේ හඳ ලොවක් සනසනා. මිනිසා නොබයිද ලස්සේ, මිනිසා නොබයිද ලස්සේ. මිනිසා
ඇති විරාමයෙන් අනතුර ඔබ නැවතත් එකතු වන්නේ ඔන්න සොඳුරු නිවහන වැඩසටහනත් සමග. ඉතින් ශශිකලා වෙනද වගේ වුණ අදවසේදීත් අපේ කාර්යාලයට කතා කරලා අපේ ආදරණීය සමාජික සමාජිකාවන් කිහිප දෙනෙකුම අපේ ව්‍යාපෘති සාර්ථක කරගන්න දවසේදී දායකත්වය ලබා දුන්නා. ඉතින් ඕන් වෙනේ අදවසේදී අපේ දායකත්ව වීඩියෝ එකක් ගෙනෙන්නට නොහැකි වුණත් ඒ විදිහට අපේ දායකත්වය ලබා දුන්න අපේ ආදරණීය සමාජික සමාජිකාවන් කවුද කියලා මතක් කරන්න තමයි මේ විදිහට සූදානම් වෙන්නේ. ඉතින් එමේ පත්මශීලි මහත්මියන්න කුවේට්ටල ඉඳලා අදවසේදී කතා කරලා අපේ දායකත්වය ලබා දුන්නා. සුජාතා මෑණියන් සඳහා වගේම යටවත්ත නිවස සඳහා සමාජික මුදල් සඳහා වගේම 617 මුණුබුරා, ඒ කියන්නේ තුමියගේ මුණුබුරා වන අයන් නරේෂ මුණුබුරාගේ සමාජික මුදල් සඳහා වැඩිහිටි දීමනාව සඳහා තමයි එතුමිය දායකත්වය ලබා දුන්නේ. එතුමිය තුළ පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි එමේ පත්මශීලි මහත්මිය කුවේට්ටල ඉඳලා අදවසේදී මේ විදිහට දායකත්වය ලබා දුන්නේ. ඒ වගේම මොන ධර්මා වීරසේකර මහත්මියත් සෞදිවල ඉඳලා දායකත්වය ලබා දීලා තියෙනවා. සුජාතා මෙහෙණිය ආරාමේ සඳහා වගේම සමාජික මුදල් සඳහා වැඩිහිටි දීමනාව සඳහා වගේම බොහෝ දින වියලි ආහාර සඳහා තමයි එතුමිය දායකත්වය ලබා දීලා තියෙන්නේ. එතුමිය තුළ පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි එතුමිය දායකත්වය ලබා දීලා තියෙන්නේ. ඒ වගේම ඔන්න අපිට කතා කරලා දායකත්වය ලබා දීලා තියෙනවා මොනෝරි මෙන්ඩිස් මහත්මිය සහ ප්‍රියන්ත මෙන්ඩිස් මහතා ඇතුළු ඔවුන් දෙපළගේ මිතුරු කැල විසින් දායකත්වය ලබා දීලා තියෙනවා. ඉතින් ඔවුන්ටත් බොහොම ස්තුතියි. ඒ වගේම රම්මෙමාලා මහත්මිය පෙරියන්දල ඉඳලා දායකත්වය ලබා දීලා තියෙනවා. සාමාජික මුදල් සඳහා කුරුණෑගල නිරෝෂා සඳහා එතුමියට තමයි දායකත්වය ලබා දීලා තියෙන්නේ. ඉතින් එතුමියට තිබෙන්නා වූ සියලුම ලෙඩ දුක් කරදර බාධක දුරු කර ගැනීමට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි එතුමිය දායකත්වය ලබා දීලා තියෙන්නේ. වගේ මොන දවසේදී තුෂාරි ලංකා මහත්මියත් අපිට දායකත්වය ලබා දුන්නා. සිංගප්පූරුවේ ඉඳලා වියලි ආහාර සඳහා විශේෂ ආශිර්වාද බෝධි පූජා මේ වැඩසටහන සඳහා තමයි එතුමිය දායකත්වය ලබා දුන්නේ. එතුමිය ඇතුළු පවුලේ සියලු දෙනාට නිදුක් නිරෝගී සුවය දීර්ඝාෂි ප්‍රාර්ථනා කරමින් තමයි එතුමිය විදිහට දායකත්වය ලබා දුන්නේ. ඒ වගේම ජීවන චතුරංග මහතාත් වන කටාරල ඉඳලා දායකත්වය ලබා දුන්නා. පස්සර නිවස සඳහා වගේම වියලි ආහාර පරිත්‍යාගයක් සඳහා එතුමා ඇතුළු පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි ජීවන් මහත්මයා ඒ විදිහට දායකත්වය ලබා දීලා තියෙන්නේ. ඒ වගේම ප්‍රියන්ති පොල්පිටිය මහත්මියත් දායකත්වය ලබා දීලා තියෙනවා කුවේට්ටල ඉඳලා කරඬුන් වහන්සේ නමක් සඳහා. ඒ වගේම අද දවසේදී අපිට දායකත්වය ලබා දීලා තියෙන ධම්මිකා දමයන්ති මහත්මිය සෞදිවල ඉඳලා වැණිවැල්කොළ සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේ සඳහා ඇතිලෙව චන්දබිම්බාරාමේ රන්වැට සඳහා තමයි දායකත්වය ලබා දීලා තියෙන්නේ. එතුමිය තුළ පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරලා ඒ වගේම ඔන්න ප්‍රදීප් ප්‍රසන්ත මහතාත් දායකත්වය ලබා දීලා තියෙනවා සෞදිවල ඉඳලා. සමාජික මුදල් සඳහා එස් ශල්ල කර්මය සඳහා ආධාර ඉල්ලූ ඇතිලෙව ගුණවති ආච්චි අම්මා වෙනුවෙන් තමයි දායකත්වය ලබා දීලා තියෙන්නේ. නිර්වාණ ආදිත්‍ය මුණුබුරා ඇතුළු පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරලා තමයි එතුමා දායකත්වය ලබා දීලා තියෙන්නේ. ඒ වගේම ඉන්ද්‍රා මාලිනී මහත්මියත් කුවේට් ඉඳන් දායකත්වය ලබා දුන්නා. වැඩිහිටි දීමනාව සඳහා වියලි ආහාර සඳහා පියාට පිම්පිනිස මෙන්ම මවට සහ එතුමිය ඇතුළු පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි ඉන්ද්‍රා මාලිනී මහත්මියත් දායකත්වය ලබා දුන්නේ. ඉතින් මේ පිරිස තමයි ඔන්න අදවසේදී අපේ කාර්යාලයට කතා කරලා අපේ ව්‍යාපෘති සාර්ථක කරගන්න දවසේදී දායකත්වය ලබා දුන්නේ. ඉතින් ඔවුන් සියලුම දෙනාට බොහොම ස්තුතියි. මේ විදිහට දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම දායකත්වය ලබා දුන්නාට බොහොම පිං. ඉතින් මේ පිරිස වෙනුවෙන් අපිට අදවසේදී දායකත්වය වීඩියෝ එකක් රැගෙන ඒමට නොහැකි වුණා. ඉතින් ඒ වුණත් ඉදිරි දිනක දිගෙන හෙට දිනේදී මොවුන් සියලුම දෙනා වෙනුවෙන් දායකත්වය වීඩියෝ එකක් නැවත වතාවක් අපි රැගෙන ඒමට උත්සාහ ගන්නවා වගේ අනිවාර්යයෙන්ම රැගෙන එනවා. ඉතින් එතකන් තමයි මේ විදිහට මේ පිරිස කවුද කියලා මතක් කරේ. ඉතින් ඔස් සියලුම දෙනාට නැවත වාරයක් බොහොම ස්තුතියි, බොහොම පිං කියලා ආදරෙන් මතක් කරනවා. ඒ වගේම දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලාත් ආදරෙන් ආරාධනා කරන ගාම ශශිකලා අපි වැඩසටහන මුලින්ම මතක් කරා ජයවර්ධන මහතා අදවසේදී උපන් දිනය සමරනවා කියලා. ඉතින් එතුමා උපන් දිනය වෙනුවෙන් විශේෂ පුණ්‍ය කටයුතු කිහිපයක්ම සිදු කළා කියලාත් අපි මතක් කරා. ඉතින් අපි මේ විදිහට බලන සූදානම් වන්නේ ජයවර්ධන මහතා විසින් තවත් ආච්චි අම්මලා සියලා කිහිප දෙනෙක් වෙනුවෙන් වියලි ආහාර ලබා දෙන්න කියලා අපිට මූල්‍යමය දායකත්වය ලබා දුන්නා. ඉතින් එතුමාගේ ඒ දායකත්වය යටතේ අපිට හැකියාව ලැබුණා තවත් ආච්චි අම්මලා සියලා කිහිප දෙනෙක් වෙනුවෙන් වියලි ආහාර පරිත්‍යාගයන් සිදු කරන්න. ඉතින් මේ විදිහට බලන සූදානම් වන්නේ එතුමා වෙනුවෙන් අපි මේ විදිහට ලබා දුන්න වියලි ආහාර පරිත්‍යාගයේ අවස්ථාව. ජයවර්ධන මහත්මයා ඉතාලියේ ඉඳලා අපට දායකත්වය ලබා දෙනවා. එතුමි උපකාර දුන්නා. දැන් ඒ සියලු දෙනාම නිදුක් වෙත්තා, නිරෝගී වෙත්තා, සුවපත් වෙත්තා. මියගේ ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේ, නිවන් සුවය ලැබේවා.
මේ උදව් උපකාර කරන අපේ බණ්ඩාර පුතා ඇතුළු මේ කාර්ය මණ්ඩලයට සෙතක් සහතියක් නුදා වේවා. තව තව මේ වගේ සත්ක්‍රියාවන් කර ගැනීමට වාසනාව ශක්තිය ධෛර්යය ලැබේවා. හරි, අපි තවත් දෙන්න සූදානම්. අද දවසේ ඒවත් ලබා දෙනවා අද දවසේ. ඒ වගේම අපි ජයවර්ධන මහත්මයාගේ උපන්දිනය වෙනුවෙන් තමයි මේ ආහාර මළු ලබා දෙන්නේ. දේවදත්ත මහත්තයාට ස්තුති වේවා ඒ දින උපන් මේ දින අපිට දීපි උපන් දින වෙලාවේ වැඩි වැඩියෙන් ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපට මේවා අනුමත කරන දෙන මේ ආයතනේ මිස්ලට සේරලට බුදු බව සිද්ධ වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඇත්ත වශයෙන් කියලා නම් අපිට මේ වගේ කොතනකවත් දෙන්නේ නැහැ. වැඩි වැඩියෙන් ලැබෙන්න ඕනි. 33 කෝටියක් දෙවියන්ගේ බුදුන්ගේ ආශිර්වාද ලැබිලා සුබ උපන් දිනයක් වේවා මුළු පරපුරටත්, මගේ ආයතන දෙන මිස්ලටත් සේරලටත්, අපේ මේ නම් දීලා අපිට මේ දෙන ආහාරේ වේලක් වේලක් ගානේ ලැබෙන්න කියලා අපි මේ ප්‍රාර්ථනා කරනවා. මේ වගේ තැනක් අපට කිසිම තැනක ලැබිලා නැහැ. මේ දෙන ආධාරේ වැඩි වැඩියෙන් ලැබේවා. සම්මා සම්බුදු සරණයි, ගෞතම බුදුරජාණන් වහන්සේගේ පිහිටාරස ලැබිලා, දළදා සමිගේ පිහිට ලැබේවා, සුබ අලුත් අවුරුද්ද සුබ උපන් දිනයක් වේවා බුදු සරණයි. ඉතින් බොහොම ස්තුතියි ජයවර්ධන මහත්මයාට. උපන් දින දවසේ බුදුන්ගේ සරණ දෙවියන්ගේ පිහිට දිස්තු කෝටිය දෙවියන්ගේ ආශිර්වාදේ ප්‍රාර්ථනා කරනවා. සියලු ලෙඩ දුක් කරදර බාධක දුර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් උපන් දිනයේ වෙනුවෙන් තමයි ජයවර්ධන මහත්මයා වෙනුවෙන් මේ කාලය වෙන් කරේ. ඒ වගේම මේ අම්මලට තාත්තලාටත් අද දවසේ අපි උමාට නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරලා ආහාර මළු කීපයක් ලබා දුන්නේ. ජයවර්ධන මහතාගේ මූලිමේ පරිත්‍යාගයේ යටතේ අද්දසේදී අපේ කාර්යාලයට ආපු ආච්චි අම්මලා සීලා කිහිප දෙනෙකු වෙනුවෙන් වේලිය අහල් ලබා දුන්න අවස්ථාවක්. ඉතින් අපේ ආදරණීය සමාජිකයෙක් වෙන ජයවර්ධන මහතා මේ විදිහට දායකත්වය ලබා දුන්නේ ඇයි කියලා ශශිකලා අපි මතක් කරමු. ඔව්, ප්‍රමුද්‍ය අධ්‍යනමම වේලිය ආහාර පරිත්‍යාගය සඳහා දායකත්වය ලබා දෙන්නේ ඉතාලිය රැකියා කටයුතු කරන ජයවර්ධන මහතා විසින්. ඉතින් එතුමාගේ උපන්දිනය වෙනුවෙන් තමයි එතුමා ඇතුළු කොලෙජ් සියලුම දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි මම දායකත්වය ලබා දෙන්නේ. ඔයද ශශිකලා මතක් කරපු විදිහට ජයවර්ධන මහතා අද්දවසේදී තමන්ගේ උපන්දිනය වෙනුවෙන් තමයි මේ විදිහට රාජ්‍ය අමලා සීයලා කිහිප දෙනෙකු වෙනුවෙන්ම වේලිය ආහාර පරිත්‍යාගයන් සිදු කිරීම සඳහා ප්‍රදායකත්වය ලබා දුන්නේ. ඉතින් රාජ්‍ය අමලා සීයලා සිදු කරපු ආශිර්වාදයේ අනුහසින් මෙන්ම මේ විදිහ රාජ්‍ය අමලා සීයලා වෙනුවෙන් දායකත්වය ලබා දුන්නට වේලිය ආහාර ලබා දීම සඳහා ඒ පින්වලෙමුත් ජයවර්ධන මහතාට සුබම සුබ අනාගතයක් වේවා, සුබම සුබ උපන්දිනයක් වේවා, ඔබතුමා ඇතුළු පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ ලැබේවා. ඒ වගේම අද්දවසේදී උපන්දින සමරන ඔබතුමාට සුබම සුබ උපන්දිනයක් වේවා, ඔබතුමාගේ ඉදිරි අනාගත කටයුතු සියල්ලක්ම සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලාත් ඔන්න අවසාන වශයෙන් මුත් නාලිකා ප්‍රධානීතුමන් ඇතුළු අපි සියලුම දෙනා එකතු වෙලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔබතුමාට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා තොන නැත්තතාව ප්‍රාර්ථනා කරන ගාම ශශිකලා අද්දවසේදී අපි සොඳුර විවාහනේ හිටපු කාල වේලාව දැන් ඔන්න අවසන් වෙනත් ළඟයි. ඉතින් අපි මෙදිරි සූදානම් වන්නේ සොඳුර විවාහන වැඩසටහන අද දවසේදී සමුගෙන යන්න. ඉතින් අද්දවසේදී උපන්දින සමරන පිරිසක් හිටියා. ඉතින් ඔවුන් සියලුම දෙනාට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ ආදරණීය සමාජික සමාජිකාවන් කිහිප දෙනෙකු මොන්න අද්දවසේදී උපන්දිනය සමරවෝ. ඉතින් ඔවුන් සියලුම දෙනාට සුබම සුබ උපන්දිනයක් වේවා. ඔවුන් කියන හැම කරන කියන හැම වැඩ කටයුත්තම සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරන. ඒ වගේම විවාහ සංවාස සමරියලකුත් හිටියා. ඉතින් ඔවුන් දෙපළට සුබම සුබ විවාහ සංවාස දිනයක් වේවා. ඔවුන් කරන කියන වැඩ කටයුත්තම සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම දැන් අපි දිනත් එක පුරා හෝරාවකට ආසන්න කාලයක් අපේ චැට් එකෙත් එකතු වෙලා හිටියා ආදරණීය රසික පිරිසක්. ඉතින් ඔවුන් සියලුම දෙනාට ආදරයෙන් හෙට දවසේදීත් මේ විදිහටම එකතු වෙන්න කියලාත් ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම අද දවසේදී දායකත්ව වීඩියෝ අපිට රැගෙන ඉමුත් නොහැකි වුණත් අපේ කාර්යාලයට කතා කරලා අපිට දායකත්වය ලබා දුන්න අපේ ආදරණීය සමාජික සමාජිකාවන් කිහිප දෙනෙකුම මතක් කළා. ඉතින් ඔවුන් සියලුම දෙනාටත් බොහොම ස්තුතියි.
දිගටම අපිත් එක්ක තෙලා ඉන්න ආදරෙන් ඇඳලා ඉන්න කියලාත් ආරාධනා කරනවා. ඒ වගේම අද්දාසේදී කාර්යාල පරිශ්‍රයේ වේලිය ආහාර ලබා දෙන කිහිපයම සිදු කළා උපන් දින වෙනුවෙන් සහ විවිධ හේතු හා විවිධ කාරණා වෙනුවෙන්. ඉතින් ඒ විදිහට අපිට ඒ වේලිය ආහාර ලබා දීම සඳහා දායකත්ව ලබා දුන් ජයවර්ධන මහතා, ඉන්ද්‍රාණි මහත්මිය ඇතුළු සියලුම දෙනාට අපේ ආදරණීය සමාජිකවන් සියලුම දෙනාට බොහොම ස්තුතියි, බොහොම පිං. ඉතින් මේ විදිහට මේ අසරණ අම්මලා තාත්තලා වෙනුවෙන් වේලිය ආහාර ලබා දුන්නාට බොහොම ස්තුති, බොහොම පිං කියලා තන ආදරෙන් මතක් කරනවා. ඉතින් මේ විදිහට සියල්ලක්ම මතක් කරන වෙලාවේ අපි දෙන්න මේ විදිහට සූදානම් වන්නේ ඔයාලගේ නිවහනෙන් සමුගෙන යන්න. ඉතින් හෙට දවසේදීත් අපි නැවත හමු වෙනකම් පරිස්සමින් ඉන්න, තෙරුවන් සරණයි.